දිවෙහි භාෂා පාඩම් මාලාවේ 13 වෙනි පාඩමෙන් අපි දිවෙහි භාෂාව පොඩ්ඩක්වත් නොදන්න වෙලාවකදී සමහර වෙලාවට අපිට දිවෙහි භාෂාවෙන් කියා ගන්නම වෙන දේවල් කිහිපයක් දිවෙහි කතා කරන කෙනෙක්ට කියන්නේ කොහොමද කියලා අපි ඉගෙන ගමු. හොඳයි. එහෙමනම් අපි පාඩමට යමු. මට කියන්න ඕන ඒකට කමක් නෑ කියලා. එතකොට අපි ඒක දිවෙහි භාෂාවෙන් මෙන්න මෙහෙම කියනවා. ඕකේ වානේ. ඕකේ වානේ. මම ඒක දන්නවා. මම ඒක දන්නවා. අහරෙන්නම් ඉගේ. අහරෙන්නම් ඉගේ. මෙහෙ එන්න. මෙහෙ එන්න. ආදේ. ආදේ. මම ඒක දන්නේ නෑ. මම ඒක දන්නේ නෑ. අහරෙන් අකන්නේන්ගේ. අහරෙන් අකන්නේන්ගේ. ඒක කරන්න එපා. ඒක කරන්න එපා. එහෙන් නුහදා. එහෙන් නුහදා. ඒක ගන්න එපා. ඒක ගන්න එපා. ඒති නුනගා. ඒති නුනගා. එහෙ යන්න එපා. එහෙ යන්න එපා. එතනන් නුදේ. එතනන් නුදේ. ඒක ගන්න. ඒක ගන්න. ඒති නගා. ඒති නගා. ඒක කරන්න. ඒක කරන්න. එකන්තක් කුරේ. එකන්තක් කුරේ. එහෙ යන්න. එහෙ යන්න. දේබල එතන. දේබල එතන. මම දිවෙහි කතා කරන්නේ නෑ. එහෙම නැත්නම් මම දිවෙහි දන්නේ නෑ. අහරෙන්න දිවෙහිම් වාහක දක්කා කන්නේන්ගේ. අහරෙන්න දිවෙහිම් වාහක දක්කා කන්නේන්ගේ. මට තේරෙන්නේ නෑ. මට තේරෙන්නේ නෑ. සාෆ් එන් නුයි. සාෆ් එන් නුයි. මට ඒක තේරෙනවා. මට ඒක තේරෙනවා. සාෆ් වෙච්චේ. සාෆ් වෙච්චේ. මට බඩගිනි. මට බඩගිනි. වරක් බඬු හෑ. වරක් බඬු හෑ. මට කෑමට මොනවා හරි දෙන්න පුළුවන්ද? මට කෑමට මොනවා හරි දෙන්න පුළුවන්ද? කා එච්චල් ලිබිදානෙත. කා එච්චල් ලිබිදානෙත. මට තිබහයි. මට තිබහයි. වරක් කරුහික්කා එබා. වරක් කරුහික්කා එබා. මට මොනවා හරි බොන්න දෙන්න පුළුවන්ද? මට මොනවා හරි බොන්න දෙන්න පුළුවන්ද? බෝන් එච්චල් ලිබිදානෙත. බෝන් එච්චල් ලිබිදානෙත. හොඳයි. අදට අපි මේ 13 වෙනි පාඩමෙන් සමුගන්නවා. අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් මතකයේ තබාගෙන නිතර මතක් කරමින් පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටම කෙටි කාල සීමාවකදී දිවෙහි භාෂාව අවබෝධ කරගන්න. ඒ වගේම දිවෙහි භාෂාවෙන් අදහස් හුවමාරු කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙනෙන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත් තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබට හිතෙන දේ පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා.